පළමුව වම්බටු ග්‍රෑම් 250 ගෙන මේ ආකාරයට හීනයට කපා ගන්න. ඉන්පසු භාජනයක් ගෙන එයට වතුර දමා කහ කුඩු හැඳි කාලක් එකතු කර බටු ටික එයට දමා හොඳින් මිශ්‍ර කර මිරිකා ගන්න. පසුව සුදු ලුණු බික් 10ක් ගෙන මේ ආකාරයට සීනියට කපා ගන්න. ඉන්පසු අම්මිරිස් කලර් 9ක් පමණගෙන මේ ආකාරයට පලා ගන්න. අනතුරුව චාච්චියක් ලිප තබා පොල් තෙල් කාලක් පමණ දමා කපාගත් සියල්ල මේ ආකාරයට රැඳ ගන්න. පසුව මැටි භාජනයක් ලිපේ තබා එයට විනාකිරි තේ හැන්දක් එකතු කරගන්න. අනතුරුව රතු ලුණු ග්‍රෑම් 100ක් එයට දමා විනාඩි 2ක් තම්බා ගන්න. මෙලෙස බෙදගත් සියල්ල භාජනයකට දමා ගන්න. අනතුරුව එයට උණු කුඩු තේ හැඳි භාගයක්, කෑලි මිරිස් තේ හැඳි 2ක්, ගම්මිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කර මේ ආකාරයට හොඳින් මිශ්‍ර කර ගන්න. ඉන්පසු එයට මී පැණි තේ හැන්දක් එකතු කර හොඳින් මිශ්‍ර කර ගන්න.